නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස ඉතිවිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විචාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස ධම්මසාරති සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති බුද්ධං ජීවිතං යාව නිබ්බානං සරණං ගච්ඡාමි ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සම්දිත්තිකෝ අකාලිකෝ ඒවස්සිකෝ ඕපනයිකෝ පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤුනීති ධම්මං ජීවිතං යාව නිබ්බානං සරණං ගච්ඡාමි පටිපන්නෝ භගවතු ශාවක සංඝෝ පටිපන්නෝ භගවතු ශාවක සංඝෝ ඥාය පටිපන්නෝ භගවතු ශාවක සංඝෝ සාමීචි පටිපන්නෝ භගවතු ශාවක සංඝෝ යදිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුග්ගලායේස භගවතු ශාවක සංඝෝ ආහුනේයෝ පාහුනේයෝ දක්ඛිනේයෝ අංජලි කරණීයෝ අනුත්තරං පුඤ්ඤක්ඛේතං ලෝකස්සාති සංඝං ජීවිතං යාව නිබ්බානං සරණං ගච්ඡාමි වන්දාමි තේතියං සබ්බං සබ්බකානි සුපටිච්චිතං ශාරීරික ධාතු මහා බෝධින් බුද්ධ රූපං සකලං සදායිත්තේව මච්ඡන්ත නමස්සනීයං නමස්සමානෝ රතනත්තයං යම් පුඤ්ඤාභිසන්දං විපුලං අලද්දං තස්සානුභාවේන අතන්තරායෝ යස්ස මූලේ නිසින්නෝව සබ්බාරි විජයං අකාපන්තෝ සබ්බඤ්ඤුතං සත්තා වන්දේ තං බෝධිපාදපං ඉමේ තේ මහා බෝධි ලෝකනාතේන පූජිතා අහං පිතේ නමස්සාමි බෝධි රාජා නමස්තුතේ ධන සාරප්පදිත්තේන දීපේන තමදං සිනාති ලෝක දීපං සම්බුද්ධං පූජයාමි තමෝනුදං ගන්ධ සම්භාර යුත්තේන දූපේන අහං සුගන්ධිනා පූජයේ පූජනීයන්තං පූජා භාජන මුත්තමං වන්න ගන්ධ ගුණෝපේතං ඒතං කුසුම සන්තතින් පූජයාමි මුනින්දස්ස සිරිපාද සරෝරුහේ පූජේමි බුද්ධං කුසුමේන නේන පුඤ්ඤේන මේතේන ලබාමි මොක්ඛං පුබ්බං මිලායාති යතායි ධම්මේ කායෝ තථායාති විනාශ භාවං සුගන්ධං සීතලං කප්පං වසන්න මధుරං සුභං පානීයමේතං භගවා පතිගන්නාතු මුත්තම අදිවාසේතුනෝ භන්තේ කිලාන පච්චයං ඉමං අනුකම්පං උපාදාය පතිගන්නාතු මුත්තම අදිවාසේතුනෝ භන්තේ සබ්බං සද්ධාය පූජිතං අනුකම්පං උපාදාය පතිගන්නාතු මුත්තම කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කමමේ භන්තේ
තථාගත කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කමමේ ධම්ම සම්දිට්ඨික අකාලික කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කමමේ සංඝ සුපටිපන්න අනුත්තර යානි භූතානි සමාගතානි බුම්මානි වායානි වරන්තලික්කේ සබ්බේව භූතා සුමනා භවන්තු අතෝපි සක්කච්ච සුනන්තු වාසිතං තස්මායි භූතානි සාමේත සබ්බේ මෙත්තං කරෝත මානුසියා පජාය දිවාච රත්තෝච හරන්ති බලින් තස්මායි නේරක්කත අපමත්තායං කිංචි විත්තං ඉදවා උරංවා සග්ගේසු ආයං රතනං පනීතං නනෝ සමං අත්ති තථාගතේන ඉදම්පි බුද්ධේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු අයං විරාගං අමතං පනීතං යදජ්ජගා සක්්‍ය මුනි සමාහිතෝ නතේන ධම්මේන සමත්ති කිංචි දම්පි ධම්මේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු යං බුද්ධ සෙට්ටෝ පරිවන්නයි සුචින් සමාධිමානං තරිකඤ්ඤමාහු සමාධිනාතේන සමෝන විජ්ජති ධම්පි ධම්මේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු යේ පුග්ගලා අට්ඨ සතම් පසත්තා චත්තාරි ඒතානි යුගානි හොන්ති තේ දක්ඛිනේයා සුගතස්ස ශාවකායේ තේ සුදින්නානි මහප්පලානි ධම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු යේ සුප්පයුත්තා මනසා දල්ලේන නික්ඛාමිනෝ ගෝතම සාසනං තේ පත්තිපත්තාම තං විගයිද ලද්දා මුදා නිප්පුතින් කුඤ්ජමානායි ධම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු යකින්ද කීලෝ පඨවින් සිතෝසියා චතුබ්බිවාදේපි අසම්පකම්පියෝ තතුපමං සප්පුරිසං වදාමි යෝ අරිය සත්‍යානි අවෙච්ච පස්සති ධම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු යේ අරිය සත්‍යානි විභාවයන්ති ගම්භීර පඤ්ඤේන සුදේසිතානි කිංචාපිතේ හොන්ති පුසප්පමත්තානතේ භවං අට්ඨමං ආදියන්ති ඉදම්පි සංඝේ රතනං පනීතං ඒතේන සංචේන සුවත්ති හෝතු සහවස්ස දස්සන සම්පදාය තයස්සු ධම්මා ජහිතා භවන්ති සක්ඛාය දිට්ඨි විචිකිච්ඡිතං ච සීලබ්බතං වාපි යදත්ති කිංචි චතුප්පායේ ඉච විප්පමුත්තෝ චචාවිතානානි අපබ්බෝ කාතුං ඉදම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු කිංචාපි සෝ කම්මං කරෝති පාපකං කායේන වාචා උදචේතසා වා අපබ්බෝ සෝ තස්ස
පටිච්චාදාය අබබ්බතාදිත්ත පදස්ස උත්තා ඉදම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්තියෝදෝ අනප්පගුම්බේ යතා පුස්සිතග්ගේ ගිම්මාන මාසේ පඨමස්මින් ගිම්මේ තතෝපමං ධම්ම වරං අදේසයි නිබ්බානගාමින් පරමං හිතාය ඉදම්පි බුද්දේ රතනං පනීතං ඒතේන සච්චේන සුවන්තියෝතෝ වරෝ වරඤ්ඤෝ වරදෝ වරහරෝ අනුත්තරෝ ධම්ම වරං අදේසයි ඉදම්පි බුද්දේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්තියෝතෝ කීනං පුරාණං නවං නත්ති සම්භවං විරග්ග චිත්තායතිකේ භවස්මින් තේ කීන බීජා විරෝලිච්ඡන්දා නිබ්බන්ති ධීරා යතායම් පදීවෝ ඉදම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්තියෝතෝ යානීද භූතානි සමාගතානි බුම්මානි වායානිව අන්තරික්කේ තථාගතං දේව මනුස්ස පූජිතං බුද්ධං නමස්සාම සුවත්තියෝතෝ යානීද භූතානි සමාගතානි බුම්මානි වායානිව අන්තරික්කේ තථාගතං දේව මනුස්ස පූජිතං ධම්මං නමස්සාම සුවත්තියෝතු යානීද භූතානි සමාගතානි බුම්මානි වායානිව අන්තරික්කේ තථාගතං දේව මනුස්ස පූජිතං සංඝං නමස්සාම සුවත්තියෝතු ඒතේන සච්ච වාච්චේන සබ්බ දුක්ඛං විනාශතෝ ඒතේන සච්ච වාච්චේන සබ්බ භයෝ විනාශතෝ ඒතේන සච්ච වාච්චේන සබ්බ රෝගෝ විනාශතෝ සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනාශතු මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ බුද්ධානුභාවේන සදා සොත්ති භවන්තු තේ භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ ධම්මානුභාවේන සදා සොත්ති භවන්තු තේ භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ සංඝානුභාවේන සදා සොත්ති භවන්තු තේ නක්ඛත්තයක්ඛ භූතානං පාපග්ගා නිවාරණා පරිත්තස්සානුභාවේන හන්තු දේසං උපද්දවේ නක්ඛත්තයක්ඛ භූතානං පාපග්ගා නිවාරණා පරිත්තස්සානුභාවේන හන්තු දේසං උපද්දවේ නක්ඛත්තයක්ඛ භූතානං පාපග්ගා නිවාරණා පරිත්තස්සානුභාවේන හන්තු දේසං උපද්දවේ ආකාශට්ටා ච බුම්මට්ටා දේවානාගා මහින්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං ආකාශට්ටා ච බුම්මට්ටා දේවානාගා මහින්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං ආකාශට්ටා ච බුම්මට්ටා දේවානාගා මහින්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා
චිරං රක්ඛන්තු මං පරං ඉදම්මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදම්මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදම්මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තියා ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තියා ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තියා ඉදම්මේ පුඤ්ඤං ආසවක්ඛයා වහං හෝතු සබ්බ දුක්ඛා පමුච්ඡතු. Special Class Program of Dharma Vijaya Buddhist Vihara. The rainy season of this year will be from July 5th through October 3rd, 2020. Dharma Vijaya Buddhist Vihara will conduct chanting in Pali and Dhamma talks in English and Sinhalese on selected suttas in the Sangyutta Nikaya, online from 7 to 8 p.m. throughout the season. Sangha members will chant Dhammacakka Sutta every Sunday during this rainy season, and Dhamma talks will be conducted on all other days of the week. Today, Friday, September 18th, we will be hosting our Dhamma talk. Today's Dhamma sermon is sponsored by Bao Lei and family. They are joined with Miha Chiu, Adam Lei, and Andrew Lee. By taking part in today's event, they wish to share blessings with their family on the day of their relative's birthday. May you all be happy, healthy, and peaceful. May you all attain the supreme bliss of Nibbana. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස අතකෝ කසී භාරද්වාජෝ බ්‍රාහ්මනෝ භගවන්තං ගාතාය අජ්ජභාසී කස්සකෝ පටිජානාසී නච පස්සාමිතේ කසින් තස්කස්සකෝ උච්චිතෝ බ්‍රෝහි කතං ජානීමුතං කසන්ති
Saddha bijang tapoti panyami yuganangalang hiri isa mano yottang satimi halapachanam kaya gutto vaci gutto ahare utere ato saccang karomi nittanang sorancang me pamochanang viryang me duradhorang yang yogakhe mati vahatang gacchati anivattanang yathagantvana sochati eva me sakasi kattha sahoti amataphala etang kasing kasittvana sabba dukkha pamuncati. Dear friends, as our Dharmavijaya Buddhist Vihara in Los Angeles have been chanting and explaining this rainy season, these 3 months, Samyutta Nikaya, some of selected suttas. Today, I was asked to explain to you Kasi Sutta in Samyutta Nikaya, Brahmana Samyutta. This sutta, I have to at least, I have to have 2 hours at least to have explained, but within 15, maybe English 15, Singlish 15, not enough sufficient time. Yet I try my best to explain what is the meaning of this sutta. This is a very popular sutta. Not only Samyutta Nikaya, you can even see in Sutta Nipata Uragavagga also recorded same this sutta. In this sutta, Kasi Bharadwaja Brahmana, he had over 500 carters, and he has over 500 plow and oxen, more 1,000, and big ceremony he had been doing at that time, a big ceremony. In the traditionally doing this a very big plowing ceremony in the paddy fields. So that day he had to give a food to the people who work, maybe over 1,000 people working that day. For there is a big field. Today we do some kind of Western way, trucks and some other way we do this type of work, but those days we use in kind of the paddy field auctions and water, what is it called, cows and so forth. We do buffaloes, water buffaloes, those are the help to do the paddy field work. Then the Lord Buddha saw this lot of group very with greatest compassionate way.
he approached these people while they're having a lunch. That time with the approach, Buddha knows how to give a Dhamma talk to the people, different field, different way of thinking, their language, their way of practices, and therefore Buddha approach to this fatty field when they start to having lunch, they call kind of rice milk. These auspicious days they are using the rice milk in that part of the world, India, Sri Lanka, even today. So what is the happening in the Buddha approach there? Buddha is standing with a bowl. Then Brahmana Kasi, his name is Kasi, he approached the Buddha. He kind of a arrogant way and telling to the Buddha, he saying to the Buddha, why I'm working so hard? Look at, I have a lot of people work for me in the paddy field and work so hard and make this type of earning rice and so forth, and we eat work. You are lazy fellow. You are just coming and asking food from us. That is not fair. Then the Buddha says, yes. Brahmana say, why don't you also come to the paddy field and work here and yourself have a rice and wheat and rice and so forth, you can have a yourself. Then Buddha says, yes, I do too. I also doing same thing. No, I didn't see you are working like that. Then the Buddha says, the Brahmana says, you claim to be a man who works the plow, but I do not see you plowing. If you are a plowman, answer me. How should we understand your plowing? Then the Buddha answer, Buddha says, faith is the seed, then the faith is a seed, authority the rain, wisdom my yoke and plow, shame is the fall, might the yoke tie, mindfulness my plows and guarded. Grounded in body, guarded in speech, controlled in my appetites for food, I use truth as my feeding hook and gentleness as my unyoking. Energy is my best of burden, carrying me to security from bondage. It goes headed without stopping to where having gone
one does not sorrow. In such a way, this plowing is done, which has the deathless as it is fruit. Having finished this work of the plowing, one is released from all suffering. Buddha get advantages to explain using the farmer's language. Kasi Bharadwaja knew how to plow in, how to do paddy field work using his word, Buddha using. Buddha says, yes, I do have. I am also doing this thing. What is my seed? When in the paddy field, you had to have some seed to put in the seed. Buddha says, my seed is a faith. Then the austerity, that rain. Austerity is a rain. In other words, the practicing the ascetic, have to have a virtue. Practicing is the rain. So see how wonderful way Buddha explains. Without faith, we cannot do anything, any religion. In Buddhism, Buddha gave a number one place, the faith called Saddha. Saddha Dhana, it is like a wealth. Without this one cannot move anything. So it is very, very important. Saddha, it is the Buddha explained like a Saddha and Panya both equally need. That is true. Like a bird, when he flies, he needs a wind to fly. Same time he need to have eyes. Look like a wind is called faith or Saddha. Winds look like faith or Saddha. Eyes look like wisdom, Panya. So these both of them very neat. You know, when a seed, when we put in the ground, it is what is seedling? Seedling too need a water. That is why Buddha says the water, in other words, rain, is a look like a austerity, mean the practices. Austerity is the practices. Without practice, we cannot achieve anything. Therefore, very important to have Saddha, same time, Saddha means here faith, and same time the practices, austerity, very important. Then again Buddha says, wisdom my yoke. Yoke means the, in the paddy field, those days using the yoke for to get a harvest. Then the yoke, Buddha says wisdom. Wisdom is yoke and flow. Because then flow, when what they do in the ground, grasses and everything, cutting and putting them down. Similarly, wisdom, without wisdom, cannot do anything. That's why Buddha gave my yoke, and is a wisdom, and plow is my wisdom. Shame is the pole, because when this buffalo's not moving or cow's not moving, the man has some kind of a pole and sometimes hitting.
that type of thing very important too in the paddy field those days. Today tractors we don't need anything, those things, we do a lot of jobs within few hours. Then the Buddha says shame. Shame is a very big, I shame for not to do wrong thing. I don't want to do any, if I do some wrong thing, I shame about that. Therefore, I don't want to do wrong thing. See, for example, we have a devotees, you have to follow 5 principles called Panchasila. I undertake the precept of abstinent killing, stealing, sexual misconduct, lying, not to take alcohol and drugs. Those 5 principles, if anyone breaks, that person is going to be shamed. In a shameness, it some way protects you. Therefore, that one also Buddha prays. Then mindfulness, my plowshare and goddard. Plowshares and goddard. It is very important mindfulness. That is look like a goddard moving. Without mindfulness cannot do that. Then garden in body, garden in speech. Also, we have to protect our garden. Protect what? In the body, we usually do 3 kind of things like killing, stealing, sexual misconduct, those type of things not to do. Then the garden in body, garden in speech. Speech too also 4 type of way people do lying, then gossip, slander. Those are the things when people doing that savada, parsavacha, sampapapa. Those are the things we doing in the word. These 4 things also have to guard not to happen. Control in mind, appetite for food. Also have to control, we have a desire all the time to appetize to food, not only, there are 4 type of foods according to Buddha's teaching. Buddha explained in another sutta in Majjhima Nikaya. It says like sometime regular food, also sometime mano-ahara, even need to, mind also need food, mano-chetisika ahara also need, mano-viññāna-ahara. Those 4 type of food, I do not have time to explain everything, but here has a very important thing. Regular food, we are very picky and try to control, but our mind also need food, all that constantly coming many thoughts. We have to control those things too. Mano-chetisika ahara, then subconsciousness also occupy some kind of memories come out. Maybe even previous life, some experiences, thing come into our mind, throw out. Therefore, before that we have to control not to get any troubles and problems ourselves. So then I use the truth as my widening hook. Attakima itama vatagat vena bhava Buddha. So Buddha explained to us, you have to tell the truth. Then gentleness, again, gentleness is as my unyoking. So energy is also very important factors, best of the burden. Then
carrying me to security from the bandage. So it goes ahead without stopping. Then finally Buddha explained, I do not have time to explain. Finally Buddha says what? In such a way this plowing is done, which has the deathless as it is fruit. Deathless is as the fruit in the Nibbana. Having finished this work of the plowing, one is released from all suffering. So finally now the Brahman, he got so some way embarrassed, some way very thrilled, listening to Buddha's explanation. He was so grateful to the Buddha. Then immediately he came and offered food to Buddha. Buddha refused. Buddha says, no, I don't want to have your food, because if I accepted it, this is not really good. It is because after I singing some song, Pali verses, saying to you, after I give, as a result, if you offer, I should not accept that. It is not the Buddha's way. That is called Kuhana, Lapana, asking some, because of praising, saying after that, no. If you want to, you can give us someday, not for me, some full enlightenment, Arahat, monks, or anyone you can offer, not to for me. Thank you, I don't want to accept your food. Buddha refused his food, Buddha left. Those most of people listening this Dhamma talk in the paddy field, they got a really kind of way enlightenment. They very praised and happy. Today, our Dhamma talk and as well as a special puja sponsored by Bao Lee. His birthday, happy birthday, but future, October 21st, his birthday. Early he want to celebrate because of we do not have October that time. We are not given Dhamma talk. That's the reason why we here this time do that. The next one is also the sponsors by that family members. Maya Trio, Adam Lee, Andrew Lee. Thank you so much. You have been doing these things so many years. You are wonderful devotees, dedicated Buddhist people to help all of the Buddhist activities, Sasana. Thank you again. You have a wonderful, happy, prosperous life. Then I have to say in Sinhalese language also this sutta. Me sutraya Sadiga sutrayang me sutraya attavasema pad dekakpat utang man bohamarui vinadi 10න් කියලා ඉවර කරන්නට මේ කසි භාරද්වාජ සූත්‍රය කවුරුත් බොහෝ විට අහලා තියෙන ධර්ම දේශනයන් මේ සූත්‍රය සංයුත්ත නිකාය අපේ ලොස් ඇන්ජලිස් ධර්මවිජය බෞද්ධ විහාරයේ මේ කටින සෙරමනි කාලේ අපි සංයුත්ත නිකායේ සූත්‍ර කියවන්නේ මේ සංයුත්ත නිකායේ සූත්‍රයක් තමයි මේ කසි භාරද්වාජ සූත්‍රය. වගේම මේක සුත්ත නිපාතේ උර්ග වර්ගයේ තියෙනවා. මේ සූත්‍රයේදී බුදුහාමුදුරුවෝ කසි භාරද්වාජ කුඹුරේ ගල් 500ක් ඇතුව මිනිස්සු ගොඩාක් ඇතුව වැඩ කරන වෙලාවේ ඒගොල්ලාට දවල් අර කෑම දෙන්නට කිරිපත් ගෙනල්ලා බොහොම
සතුටින් බෙදා හදාගෙන කන තැනට බුදුහාමුදුරුවෝ වැඩියා. ඒ බුදුහාමුදුරුවෝ වැඩියන් පස්සේ බුදුහාමුදුරුවන්ට මෙයා කසිභාරද්වාජ කියනවා පින්වත් ගෞතමයන් වහන්සේ ඔබ වහන්සේ ඇයි වැඩ නොකර නිකන් කම්මැලියෙක් වගේ ඇවිල්ලා අපෙන් කෑම ඉල්ලන්නේ උඹට බහැලා අපි වගේ වැඩ කරලා අපි මහන්සියලා වැඩ කරන මිනිස්සු ඇයි ඔබතුමාටත් එහෙම කරන්න බැරි? බුදුහාමුදුරුවෝ කියනවා එයා කියනවා ඔබ ගොවියෙක් කියලා කියනවා බුදුහාමුදුරුවෝ කිව්වා මමත් ගොවියෙක් මමත් වපුරනවා මම සීසානවා වපුරනවා සීසෑමෙන් වැපිරීමෙන් ලැබෙන දේ මාත් කනවා බොනවා කියලා බුදුහාමුදුරුවෝ කිව්වා. පස්සේ මෙහාන ඔබ ගොවියෙක් කියලා කියනවා ඒ වුණාට ඔබේ සීසෑමක් මට පේන්නේ නැහැ. ඔබ ගොවියෙක්ද කියලා අපි ආන කරුණු ගැන කියලා දෙන්න කියලා මේ බ්‍රාහ්මණයා බුදුහාමුදුරන්ට කියනවා. ඒකට බුදුහාමුදුරුවෝ දේශනා කරනවා බ්‍රාහ්මණය ශ්‍රද්ධාව තමයි මගේ බිත්තර. බිත්තර තපස තමයි වැස්ස. මගේ වියදණ්ඩ තමයි වියදණ්ඩත් නගුලත් කියලා කියන්නේ ප්‍රඥාව. ඊළඟට ලැජ්ජාව තමයි නගුල. ඊළඟට මනස තමයි යොත. මගේ හී වැලක් කෙවිටත් කියලා කියන්නේ සිහියට. මම කය රැකගෙන ඉන්නේ වචන රැගෙන ඉන්නේ කුසට වැටෙන්න ආහාරය ගැන මට පාලනයක් තියෙනවා. මම අස්වැනි කෙලින්ම කරන්නේ ආර්ය සත්‍යනුයි. මගේ නිදහස් වීම කියන්නේ ඒ අමා නිවනයි. යම් තැනකට ගිහින් ශෝක නොකරයි නම් අන්න ඒ අමා නිවන දක්වාම නොනවති ගමන් කරන වගකීම ඉවසීම කියන්නේ මගේ වීර්යයටයි. ඔන්න ඔය විදියටයි මම සීසෑවේ අස්වැන්න හැටියට ලැබුණේ ඒ අමා නිවනයි. මේ සීසෑම කළාට පස්සේ හැම දුකින්ම නිදහස් වෙනවා. මෙතින්දී තාම වැදගත් වෙන්නේ පින්වත්නි බලන්න බුදුහාමුදුරුවෝ දේශනා කරන සද්ධා බීජං තපෝ වුට්ඨා. සද්ධාව තමයි මුල්ම තැන. මේ බීජය ඵල බීජයක් හටගන්නවයි නම් ඒ බීජය හොඳ බීජයක් නුනොත් පැලවෙන්නේ නැහැ. ඒ පැලවෙන්න නම් හොඳ බීජ පැලවුණොත් තමයි ඒක හොඳ ගහක් වශයෙන් හරි ගොයන් ගහක් හරි ලුක් ගහක් හරි මොකක් හරි වෙන්නේ. ඒකට ඒක තමයි ශ්‍රද්ධාව. හැබැයි ශ්‍රද්ධාවට තනියම ඒක කරන්න බෑ. සද්ධා බීජං තපෝ උට්ඨා. මේකට අවශ්‍යකම තියෙනවා. තපස කියලා කියන්නේ භාවනා කිරීම. ඒකට අපි නැඹුරු වෙලා ප්‍රායෝගික වශයෙන් භාවනාදී කරලා තපස් යෙදීම තමයි මේ අවශ්‍ය වෙන්නේ. ඒකෙන් තමයි අර බීජය පැලවෙන්නේ. උට්ඨා කියලා කියන වැස්ස තමයි තපස. වතුර ගන්නවනේ වතුර තමයි මගේ තියෙන තපස් තමයි වතුර. එතකොට ඒ බීජය හටගන්නේ මේ දෙක එකතු වීමෙන් කියලා බුදුහාමුදුරුවෝ පැහැදිලි කරනවා. තවදුරටත් තාම මේ ශ්‍රද්ධාව ගැන බුදුහාමුදුරුවෝ බොහොම තැන්වල විවිධ විදියට දේශනා කළා තියෙනවා. එක සූත්‍රයකදී පැහැදිලි කළා තියෙනවා සප්ත ධන සූත්‍රයේදී සද්ධා ධනං සීල ධනං හිරියොත්ප්පයං ධනං සුත. ශ්‍රද්ධාව තමයි ධන වලින් තාම වැදගත් ධනයක ධනයක් හැටියට පෙන්වුම් කරලා තියෙනවා. තව තැනකදී බුදුහාමුදුරුවෝ කියනවා
දස්සන කාමෝ සීලවතං සද්ධම්මං සෝතු මිච්ඡති විනේයමච්ඡේදේ මලං සවෝ සද්දෝති උච්චති. දස්සන කාමෝ සීලවතං කවුරු හරි ආයිකේ කැමති නම් සිල්වත් මේ කවුද මේ බුදුහාමුදුරුවෝ පෙන්වනවා කවුද මේ ශ්‍රද්ධාවන්ත පුජ්‍යලයා කියලා. ශ්‍රද්ධාවන්ත පුජ්‍යලයාගේ තියෙන ලකුණු තුනක්. එකක් තමයි දස්සන කාමෝ සීලවතං. එයා හරි කැමති සිල්වත් අය දකින්න කියලා. සද්ධම්මං සෝතු මිච්ඡති වගේම මේ අය හරි කැමති ධර්මයන්. විනීයමච්ඡේද මරං ඊළඟට ලෝභකම තෘෂ්ණාව අයින් කරලා වැඩ කරනවා. අන්න ඒ කෙනාටයි ශ්‍රද්ධාවන්තයා කියලා කියන්නේ කියලා බුදුහාමුදුරුවෝ පැහැදිලි කරනවා. ඒ නිසා පින්වත්නි මේ ශ්‍රද්ධාව තමයි ශාසනයේ පළවෙනිම වැදගත්ම දෙය වෙන්නේ. ඒ නිසාම තමයි අපි භාවනා කරනකොට පුළුවන් තරම් දානුස්මෘති භාවනාවට අපි යොමු වෙන්නට ඕන. අනිත් භාවනා ඉතාම අවශ්‍යයි. මූලික බීජය පවත්වන්න නම් ප්ලාන්ට් කරන්න ඒ හිටවන්න නම් ඇටයක් ඒ ඇටය හොඳට හදාගන්න නම් ඒ ශ්‍රද්ධාව තමයි අවශ්‍ය. ඊට පස්සේ අනිත් දේවල් හරියන්නේ. ඊළඟට ශ්‍රද්ධාව තමයි බිත්තරේ, තපස තමයි වැස්ස, වියත හැටියට දණ්ඩ නගුල කියලා කියනවා. ඊළඟ ප්‍රඥාවට තමයි මේ වියතයි දණ්ඩයි කියලා කියන්නේ. ප්‍රඥාව ඉතාම අවශ්‍යයි. ලැජ්ජාවත් හැබැයි අවශ්‍යයි. ලැජ්ජාව තියෙනකොටනේ අපි පවුලින් අයින් වෙන්නේ. ලැජ්ජාවයි බයයි කියන දෙක අපට අවශ්‍යයි. නැතිමුත් අපි ඒ පවෙන් අයින් වෙන්නට කැමති වෙන්නේ නැහැ. මේ ඊළඟට කායික වශයෙන් වාචික වශයෙන් ඉතාම හොඳට රැකෙන්නට ඕන. මේ කරුණු බුදුහාමුදුරුවෝ පැහැදිලි කරලා මේ සූත්‍රය ඉතාම වැදගත් සූත්‍රයක්. කියවලා බලන්න. වෙන දිනකම බණ කියන්නම්. අද වෙලාව මදි නිසා නතර වෙන්නට වෙනවා. ඊට පස්සේ මොකද වුණේ? භාග්‍යවතුන් වහන්සේ පින්වත් බ්‍රාහ්මණය ගාථාව කියලා දැන් මෙයා ඊට පස්සේ බුදුහාමුදුරුවන්ට දැන් දෙන්න ලෑස්තිය. දැන් ඉස්සෙල්ලා දාන දෙන්න කැමතුනේ නැහැ. දැන් දෙන්න ලෑස්ති. දැන් මෙයා කරන වැඩේ බුදුහාමුදුරුවන්ට කසි බාරත්වාජ දැන් බුදුහාමුදුරුවන්ට ගෙනල්ලා කිරිබත් පිළිගන්නන්න හදනවා. බුදුහාමුදුරුවෝ කියනවා දේශනා කරනවා පින්වත් බ්‍රාහ්මණය ගාථා කියලා ලැබෙන පොජුන් මං වර්ධන්නේ නැහැ. ඒක සුදුසුත් නැහැ. පිරිසිදු ජීවිතයක් ගෙවන කෙනෙකුගේ ස්වභාවය ඒකයි. අපි ඒව වන්දන්නේ නැතිකමයි. බුදුවරයාණන් වහන්සේලා ගාථා කියලා ලැබෙන පොජුන් බැහැර කරනවා. පින්වත් බ්‍රාහ්මණය යහපත් ධර්මයේ තියෙනකොට තමයි කොහොම පවතින්නේ. එහෙම කියලා බුදුහාමුදුරුවෝ කියනවා ගුණින් පිරුණු සැක කුකුසක් සංසිඳුණු නිකලස් මත ඉසිවර රහතන් වහන්සේලා තව ඉන්නවා. උන්වහන්සේලාට දන් පැන් වලින් උපස්ථාන කරන්න. පින් කැමති උදවියට ඒක තමයි පින්කෙත. මට දාන දුන්නට කවන්න බඩනංග පමං වල්දන්නේ නැහැ. මොකද වැරදි විදියට ගාථා කියලා එවම කරලා ලැබෙන දේ ගන්නේ නැහැ. කොහොන ලපන ඒවට අයිති වෙන දේවල්නේ. හැබැයි ලෝකේ ඉන්නෝ තව ආම්තුරු ඉන්නෝ රහතන් වහන්සේලා ඉන්නෝ වහන්සේලා දීලා පින් අනුව. ඊට පස්සේ කසිබාරත්වාය බ්‍රාහ්මණයා භාග්‍යවතුන් වහන්සේට මෙහෙම කියනවා. පින්වත් ගෞතමයන් වහන්සේ ඊ타ම මනහරයි. පින්වත් ගෞතමයන් වහන්සේ යටිකුරු වෙච්ච දෙයක් උඩට හැරෙව්වා වගේ වහලා තිබිච්ච දෙයක් ඇරලා පෙන්වුවා වගේ මං මුලාවේ කෙනෙකුට හරියට මග පෙන්වුවා වගේ ඇස් පෙනෙන උදිවියට රූප දක්වන්න වගේ අඳුරේ තෙල් පහනක් දරනවා වගේ කියලා බොහෝම ඉතින් බුදුහාමුදුරුවෝ ගැන වර්ණනා කරන්නට පටන් ගත්තා.
හැබැයි බුදු පියාණන් වහන්සේ බ්‍රාහ්මණයට කිව්වා බ්‍රාහ්මණය මෙතෙන්දි බලන්න බුදුහාමුදුරුවෝ කොයිතරම් පුදුම විදිහ අපිට හිතාගන්න බෑ නේද බුදුහාමුදුරන්ගේ ධර්ම දේශනා ක්‍රම මේ බ්‍රාහ්මණයට එතන යාගේ වැඩ කරන අර 500ක් මිනිස්සුන්ට ධර්මය කොච්චර අගේට කියා දුන්නද බුදුහාමුදුරුවෝ ඒගොල්ලගේ භාෂාවෙන් යාට තේරෙන භාෂාව තමයි කුඹුර වී නගුල මීහරක් ඊළඟට හරක් අර නගුලේ හානෙක නගුරු පොල්ල ඊළඟට හරකන්ට ගහන මේ වේවැල වගේක ඒවනේ අදන්නේ ඒ භාෂාව යොමු කරගෙන බලන්න බුදුහාමුදුරුවෝ ශ්‍රද්ධාව තාපස ප්‍රඥාව කායික වාචසික වලින් අයින් වෙලා ප්‍රඥාව ශ්‍රද්ධාව දියුණු කරන හැටි පෙන්වුම් කරනවා ඒකම මේ ආත්මෙම නිවන් දකින මාර්ගයේ ලස්සනට පැහැදිලි කළ පැටි බලන්න අපේ අමාමෑණි බුදුහාමුදුරුවෝ ඒ නිසා පින්වතුනි මේ තාම වැදගත් දෙයක් අපි ධර්මය අහන්නට ඕනේ අපුවට මදි අර බුදුහාමුදුරුවෝ මෙතනදීම කිව්ව තාම සද්ධා බීජං තපෝඨා අද වශයෙන් ඒ තෙකවා මතක තියාගන්න සද්ධා බීජං තපෝඨා ශ්‍රද්ධාව අවශ්‍යයි ඒ වගේම තපෝඨා වැස්ස වගේ තමයි වතුර වගේ තමයි තපස නැත්නම් භාවනාවාදී ඒ ආධ්‍යාත්මික ගුණ වගාව ඒ ටික හොඳට කරනමින් ඉල්ලමින් අද මගේ ධර්ම දේශනාව මින් අවසන් කරනවා ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රැක්කන්තු ලෝක සාසනං. Have a wonderful happy life, all of your wishes come true. සම්බ පාපස්ස අකරණං කුසලස්ස උප සම්පදා සචිත්ත